විඥාණයටයි ප්‍රාණ ශක්තියටයි තියෙන සම්බන්ධය මොකද්ද? ඇයි ප්‍රාණ ශක්තිය විඥාණයට අවශ්‍ය වෙන්නේ? දේශනාවල ප්‍රකාරව ඇයෙන දේ, පේන දේ, දැනෙන දේ ප්‍රාණ ශක්තිය කියලා කියනවා. මේ අතර තියෙන සම්බන්ධය මොකද්ද කියන එකනේ. විඥානය කියලා කියන්නේ දැනීමකට. විඥානය සමානයි දැනීම. මොකද්ද මේ දැනීම කියලා කියන්නේ? යම්කිසි තරංගයක ක්‍රියාකාරී ස්වභාවය සම්පූර්ණයෙන් දැනගන්න බැරි වුණත් කුමන හෝ ධාරිතාවකින් ප්‍රමාණයකින් අඳුනා ගැනීම මේ දැන ගැනීම කියලා කියනවා. දැනීම කියලා කියනවා. චක්කු විඥානය. ඒතකොට චක්කුව සිතක්ද? නැහැ. එම බුදුරජාණන් වහන්සේ දේශනා කළා නැහැ. සෝත විඥානය. කන විඥානයක් නම් සිතද? නැහැ. එතකොට සෝතය විඥානයක් විදියට සඳහන් වෙනවා නම් ඇසීම ඒක නිසා හටගන්න දැනීම. මේ වගේ ශබ්දයක් මේ තරංගය තුළ තියෙනවා. ඒක දැනගන්න එක තමයි විඥාණයෙන් කරන්නේ. එතකොට තරංගයක් තියෙනවා. ඒ තරංගයට මේ වගේ වර්ණයක් එක්ක, හැඩයක් එක්ක රූපයක් තියෙනවා. ඒක දැනගත්තාම චක්කු විඥානය දැනීම. ඒ තරංගයම භ්‍රමණය වෙන නිසා රසක් ඇදෙනවා. සුවයක් දැනෙනවා. ජීවා විඥානය. ඒ තරංගයම අනුභ්‍රමණය වෙන නිසා ගඳක් කුයිලයක් ඇති වෙනවා. ඒ තරංගය ගහන විඥානය. ඒ අණු වලින් නිර්මාණය වෙච්ච තරංගය කයට වැදුනොත් දැනෙනවා. පොට්ටබ්බ විඥානය. පේන්නෙත් නෑ, හැයෙන්නෙත් නෑ, දැනෙන්නෙත් නෑ, හැඟෙන්නෙත් නෑ, මොකවත් නෑ. හැබැයි මට හිතෙනවා මොකවත් නෑ කියලා කිව්වට එතන මොකද්ද තියෙනවා වගේ. මනෝ සංචේත විඥානය. එතකොට මේ විඥානය කියන එකෙන් අපිට පෑදිලිවම පේනවා දැනීමක් තමයි මේකෙන් අදහස් කරන්නේ. සිත කියන්නේ වසුපැටියෙක්ගේ ඇඟෙන් කෙස් ගා ගලවලා ලක්ෂයකට විතර කඩලා පොඩි පොඩියට කඩලා එකෙන් එකක් අරගෙන ඒක නැවත 1000කට කඩලා උපමාවක් නේ කියන්නේ. ඒ 10න් එකක් අරගෙන නැවත 100කට කඩලා ඉදිකට තුලට ගත්තාම ඔන්න ඔය වගේ ප්‍රමාණයක් කියලා තමයි සාමාන්‍යයෙන් සඳහන් කරන්නේ. මේක තමයි සිත. ගොඩාක් වෙලාවට අපි මනස, සිත, විඥානය කියන මේ කාරණා තුන පටල ගන්නවා. පාලි වචනය සිංහල අර්ථය ඒ දෙකට වෙන වෙනම අර්ථ දෙකක් දෙනවා. මිනිසා කියන්නේත් මනුස්සයා කියලා කියන්නේ දෙකම එකයි. නරයා කියන්නේත් එකමයි. පුරුෂයා කියන්නේත් පුද්ගලයෙක් කියලා කියන්නේත් එකමයි. පුද්ගලයා කියන්නේ මනුස්සයා කියන්නේ මිනිසා කියන්නේ තුනක් නෙමෙයි එක්කෙනෙක්මයි. ආහාර කියන එකත් කෑම කියන එකත් බත් පාර්සලයක් කියන එකත් තුනම එකයි. අර බත් පාර්සල් කියනකොට අර කෑම කියන සංකල්පෙන් එයාට ගිහිල්ලා යම්කිසි නිර්මාණයක් හැඩයක් නිර්මාණය වෙනවනේ. ඒ නිසා ඒක වෙන එකක් නෙමෙයි ඒකත් කෑම තමයි. එනනම් මේ විඥානය කියන එක අණු දෙකක් භ්‍රමණය වෙනකොට ඒ අණු දෙක තමන්ගේ වලලු දෙක ස්පර්ශ කරනකොට ලං වෙන අවස්ථාව සහ ඈත් වෙන අවස්ථාව තියෙනවා. ඇයි? ඒ අණුවට න්‍යාෂ්ටියක් තියෙනවා. ඒ
න්‍යෂ්ටියේ ධාරිතාවක් තියෙනවා. දැන් නිකන් අපි ගමුකෝ කාබන් අණුවක් ඉලෙක්ට්‍රෝන අයයි ප්‍රෝටෝන අයයි නියුට්‍රෝන අයයි. එතකොට මෙයාගේ න්‍යෂ්ටියේ නියුට්‍රෝන 6ක් තියෙනවා. 6කින් යුක්ත ඩෙන්සිටි එකක් තමයි හැදෙන්නේ. ඒතකොට එයාගේ ධාරිතාව හයිඩ්‍රජන් අණුවට වඩා වැඩි. එක නියුට්‍රෝන එකට වඩා නියුට්‍රෝන 6ක් තියෙනවා. ප්‍රෝටෝන 6ක් තියෙනවා. ඉලෙක්ට්‍රෝන 6ක් තියෙනවා. ඒතකොට ඒ ධාරිතාවට සාපේක්ෂව එයාගේ මධ්‍යස්ථයෙන් අට ගන්නා වූ න්‍යෂ්ටික පීඩනය වැඩි. ඒතකොට එයා භ්‍රමණය වෙනවා. එයාට වලල්ලක් ඇදෙනවා. තවත් එක්කෙනෙක් භ්‍රමණය වෙනවා. එයාට වලල්ලක් ඇදෙනවා. ඒ දෙන්න අතර ඒ වලලු දෙක ඇප්පෙනවා. නමුත් ලං වෙන්න බෑ. එයා කැමති නෑ මෙයාට එකතු වෙන්න. මෙයා කැමති නෑ මෙයාට එකතු වෙන්න. ඒ වලලු දෙක සියුම්ව ස්පර්ශ කරනකොට ලංවීමකුත් තියෙනවා. තල්ලු වීමකුත් තියෙනවා. පීඩනයකුත් තියෙනවා. ඇලීමකුත් තියෙනවා. ගැටීමකුත් තියෙනවා. ඒ දෙක අතර ස්පර්ශ වීමෙන් ඒ අණු දෙකේ වලලු දෙකේ තියෙන සියලුම තොරතුරු ටික එකතු කරගෙන ඒ ස්පර්ශය නිසා විසිරෙන තරංග විඥාන කියලා කියනවා. එහෙම තමයි විඥානයක් පහළ වෙන්නේ. දැනීමක් තමයි ඉස්සලාට ගන්නෙ. මේම දැනෙනවා කියන එක අරයා දන්නවා දැන්. මම නිකන් ඉන්නකොට පිටිපස්සේ මොනවාර එකක් වදිනවනම් මම දන්නවනේ මේක ආසනේ හැන්ද කියලා. ආසනේ උඩු පැත්ත. මේකට ආන්සි වෙන්න පුළුවන්. මේක තමයි මේ වැදෙන්නේ. වැඩ ඉන්නකොට ඇයි මම එකපාරට බිමට පොළවට යන්නේ නැත්තේ? එහෙනම් මේ කකුල් උඩ ආසනේ ආසන තරලය. ඒකේ තමයි මේ වාඩි වෙලා ඉන්නේ. එතකොට මගේ කයට මොනවාර දෙයක් වැදුනාම මම දන්නවා මේ උලන් වැදුනා. රස්නයක් දැනෙනවා. සිවුර පෙරවිලා තියෙනවා. සිවුර මගේ කයේ වැතිරිලා, තැවරිලා ඒක ස්පර්ශ වෙනවා. ඒක දන්නවා. දැන් මේ විදියට කයට දැනෙන දේවල් මම දැනගන්නේ යම්සේද ඉලෙක්ට්‍රෝන, ප්‍රෝටෝන, නියුට්‍රෝන කියන අණු තුන හැදුනේ කොහමද? ඉතින් ඒක දැනගනිමුකෝ. ඒක හැදුනේ විශ්ව ශක්තියෙන්, කොස්මික් එනර්ජි පාටිකල් එකෙන්, යුනිවර්සල් එනර්ජි එකෙන්. මොන නම කිව්වත් ඔක්කොම එකයි. එතකොට මේ විශ්ව ශක්තියෙන් තමයි මේ අණු නිර්මාණය වෙලා තියෙන්නේ. විශ්වය අසාමාන්‍ය ස්වභාවය තුල විශ්වයේම කම්පනයක් බවට පරිණාම වෙලා හොඳ වචනයක්. පරිණාම වෙලා ඒ කම්පනය පොඩ වැඩි වෙච්ච නිසා පීඩනයක් බවට පරිණාම වෙලා පරිණාම වචනේ පාවිච්චි කරමු. ඒක හොඳයි. පරිණාම වෙලා ඒ පීඩනය විසිරෙනකොට තරංගයක් විදිහට පරිණාම වෙනවා. ඒතර මේ තරංගය මොකද්ද? විශ්ව ශක්තිය. ඒ තරංගයේ තියෙන්නේ මොනවද? විශ්ව ශක්තිය. එහෙනම් මේ විශ්ව ශක්තිය කියන පරමාණුවටත් වඩා බොහොම සියුම් එක දකින්න තියා හිතන්නවත් බෑ. එච්චර සියුම් අණු එකතු වෙලා තමයි ඉලෙක්ට්‍රෝන, ප්‍රෝටෝන, නියුට්‍රෝන කියලා විද්‍යාගාරයෙන් අන්වීක්ෂයකින් බලන්න පුළුවන්. තත්ත්වෙට ඒක පේන තත්ත්වෙටපත් වෙන්නේ. ඒතකොට ඒක නිර්මාණය වෙලා තින්නේ ඒකෙන්. මම නිර්මාණය වෙලා තින්නේ ඒකෙන්. මම වාඩි වෙලා ඉන්න මේ ස්ථානයේ නිර්මාණය වෙලා තින්නේ ඒකෙන්. මම පොරෝගෙන ඉන්න චීවරේ නිර්මාණය කළා තින්නේ ඒකෙන්. ඔක්කොම අණුනේ. අණු ඇතුලේ පරමාණු, පරමාණු ඇතුලේ තොරතුරු, තොරතුරු ඇතුලේ විශ්ව ශක්තිය. එතකොට මේ අණු ඉලෙක්ට්‍රෝන, ප්‍රෝටෝන, නියුට්‍රෝන විදිහට භ්‍රමණ වේගයට සාපේක්ෂව වර්ග 3කට කඩලා 3ට තමයි විද්‍යාවෙන් කඩලා තින්නේ. ඒ නිසා අපි 3ට සීමා වෙනවා. නැත්තම් 120 ගානේ, 60 ගානේ, 40 ගානේ, 80 ගානේ, 100 ගානේ ඔබකට පාට කඩන්න පුළුවන් නේ. එතකොට 3යි නෙමෙයි තව දෙකක් එකතු වෙනවා. එතකොට තව පාකින් එකතු වෙනවා. නමුත් පරිේෂණ කරනකොට ඒ අණු වලල්වල මට්ටම් 3ක් තමයි තියෙන්නේ. පාට නෑ. ඒ නිසා පාට කැඩුවට වැඩක් නෑ. ඉතුරු දෙකට නම් දුන්නට වැඩක් නෑ. ඒගොල්ලන්ට ඉන්න තැනක් නෑ. වලල්ලක් ඇදෙනකොට න්‍යෂ්ටියක් ඇදෙනවලු. න්‍යෂ්ටිය වටේ ප්‍රෝටෝන තරලයක් ඇදෙනවලු. තරලයක් ඒක.
හොඳයි ඒ වචනේ. තරලයක් ඇදෙනවලු. ඒ තරලයට යාපැත්තෙන් ඉලෙක්ට්‍රෝන කියලා තරලයක් ඇදෙනවලු. තරලයක් කියන ලොකු වපසරියක්. සෝලාර් සිස්ටම් එකක් වගේ ලොකු තරලයක් ඇදෙනවා. එතන ග්‍රහයෝ වෙනුවට ඇහැට පේන්නේ නැති ඉලෙක්ට්‍රෝන තුනක් කැරකි කැරකි වටේ දුවනවා. ඒකම ලොකු වුණාම ඒක ග්‍රහයෝ කියලා කියනවා. ඒ විශාල පද්ධතියක් නිසා ඒකට අපේ අණුවක් කියලා කියන්නේ ඇටම් එකක් කියලා කියන්නේ. ඒකට කියන අපි ග්‍රහලෝක මණ්ඩලය කියලා. එතන මොනවද මේක? ඒකම තමයි මෙතන. න්‍යෂ්ටියක් තියෙනවා, ගින්දර වගේ රත් වෙනවා, සූර්යයා ඉන්නවා. ඒක වටේ ග්‍රහයෝ ටිකක් කැරකෙනවා. ඒක වටේ ඈතින් ග්‍රහයෝ ටිකක් කැරකෙන. ඒගොල්ලන්ගේ භ්‍රමණ වේගය වැඩි. ඊටාම වේගෙන් කැරකෙනවා. ස්වයං භ්‍රමණයත් පැයට කිලෝමීටර් ගාණක් වැඩි. අණුවේ මොනවද තියෙන්නේ? ඒක තමයි ග්‍රහලෝක මණ්ඩලයේ තියෙන්නේ. එතකොට මේ විශ්වයේ විශ්ව ශක්තිය අණුබවට පරිවර්තනය වෙලා ඒගොල්ලෝ කණ්ඩායම් තුනකට ඒක රාශි වෙලා ඒ කණ්ඩායම් තුනකින් යුක්ත වලල්ලක් විදිහට කැරකෙනවා. ඒ වලල්ලට ඕරාවක් ඇදෙනවා. තපස් වචන වලින් එහෙම නැත්නම් වලල්ලක් කියලා කියනවා සාමාන්‍යයෙන් තාරකා විද්‍යාවෙන්. ඒ වලලු දෙක එකට ඒක රාශි වෙලා ස්පර්ශ වෙනකොට මෙයා දන්නවා එයා තුල තියෙන අණු ඔක්කොම ප්‍රාණ ශක්තිය නිසා. ප්‍රාණ ශක්තිය වෙනුවට අපි පාවිච්චි කරමු විශ්ව ශක්තිය කියලා. හේතුව තාම සිත ඇවිල්ලා නැහනේ. සිත ඇතුල් කෙරුවොත් නියුට්‍රෝන ඇතුළට ඒ ඇටම් එක ජීවියෙක් වෙනවා. බැක්ටීරියා එකක් වෙනවා. මොනවාරි එකක් අමීබාව හරි කියන්න පුළුවන් අපිට. මොනවාරි එකක් කියන්න පුළුවන්. නමුත් තාම සිතක් ඇතුල් වෙලා නැති නිසා එයාට අපි භෞතික ශක්තියම කියමු. විශ්ව ශක්තිය තියෙන හැබැයි විශ්ව ශක්තියටත් දැනෙනවා. දැන් මම කියන දේවල් විශ්වයට කනක් නැහැ. හැබැයි ඒක නැවත මට ඒ විදිහටම කියන්න. විශ්වය එක ආගෙන ඉඳලා තියෙනවද නැද්ද? මම කරපු දේවල් කොහොමද ඒ විදිහට මට කරන්නේ? ඒතකොට විශ්වය බලන් ඉඳලානේ. කෝ ඈ? විශ්ව ශක්තියට ඈ පෙන්නන්නද? නැහැ. ඈක් නැහැ. හැබැයි විශ්ව ශක්තිය ඒ විදිහට මට කරනවනේ. මම ගහපු ඒ ධාරිතාවේ පොල්ලක්ම නෙන්නේ මට ගහන්න. ඒ විදිහටමනේ මිනිස්සු අය ළඟ නිල් වෙන්න ගන්නෙ. මම කරපු දේ ඒ විදිහටම වෙනවා නම් මේක හරියට බලන් හිටියා වගේනේ. CCTV අයි කරලානේ. ඕ විශ්වයේ හැම කොස්මික් එනර්ජි එකක්ම CCTV එකක් තමයි. මේක දැනගත්ත මිනිස්සු පරිස්සම කියන්නේ කොච්චරද කියලා කිව්වොත් ගත්ත හත තිබ්බ හත ඕම ඉන්නවා. එල්ලෙන්නේ නැහැ. ඒ තරම් පරිස්සම් දන්න මේ ඔක්කොම රෙකෝඩ් වෙනවා. මොකක්ද මේ මිනිස්සු අයියෝ ඒක රෙකෝඩ් වුණා. හොඳ මිනිස්සු කියන අයියෝ ඒකත් රෙකෝඩ් වුණා. ටික මාන්සි වගේ ඒකත් රෙකෝඩ් වුණා. හරි බයයි. ඇයි හැම ඉරියව්වක්ම තරංගයක් විදියට විශ්වයේ තැම්පත් වෙනවා. ඒ ධාරිතාවට අනුව ඒකට ක්‍රියාවක් තීරණය වෙනවා. ඒ ක්‍රියාවට අනුව දුක සැප තීරණය වෙනවා. තිබුණොත් සිතක් ඉවරටම ඉවරයි. බිඳලා ඉවරයක් නැහැ. ගෙවලා ඉවරයක් නැහැ. හඬලා ඉවරයක් නැහැ. දුවලා ඉවරයක් නැහැ. සිත තියෙනවනේ. ඉතින් දුවනවා. අරේ දිව්වා මෙතන දුකයි, මේ දිව්වා මෙතන දුකයි, බැඳගත්තා එතන දුකයි, දරුවා හම්බුණා එතන දුකයි, රස්සාවට ගියා මේ මනුස්සයත් එක්ක කණක් ඇවිල්ලා ඉන්න නැහැ එතන දුකයි, වාහනේ ගත්තාම හැමතැනම දඩකොළ එතන දුකයි, නවත්තලා බර්ගර් එකක් ගත්තා ඒක ඇතුලේ බිත්තරේ කුණු වෙලා එතන දුකයි, බිත්තරේ අයින් කළා ඉතුරු කෑල්ල කැවුවට පස්සේ අජීර්ණ වෙලා එතන දුකයි. දුවලා ඉවරයක් නැහැ, ඇංගිලා ඉවරයක් නැහැ. ඇයි සිතක් තිබිලානේ. එතකොට අණුවක් විද්‍යාඥයෝ අණුවක් විදිහට කිව්වට තපස්වරු දකින්නේ ඒක ග්‍රහලෝක මණ්ඩලයක් විදිහට. න්‍යෂ්ටියෙත් ඉන්නවනේ. ග්‍රහයෝ 5ක් 6ක් විතර. පොටෝන් තරලෙත් ඉන්නවනේ ග්‍රහයෝ 5ක් 6ක් විතර. ඉලෙක්ට්‍රෝන එකෙත් ඉන්නවනේ. ඒකම නෙමෙයි ග්‍රහලෝක මණ්ඩලෙත් ඉන්නේ සෝලාර් සිස්ටම් එකෙත් තියෙන්නේ. ඒ නිසා ඇටම් එකක් කියලා ඒගොල්ලෝ කිව්වට ඒක ග්‍රහලෝක මණ්ඩලයක ඊටාම පුංචි සරල ආකෘතියක්. අර මූදෙම තොරතුරු ටික පොල් කට්ටකින් ගත්තා වගේ. පොල් කට්ටේ වතුරේ මොනවද තියෙන්නේ ඒක තමයි මූදේ තියෙන තොරතුරු.
මූදේ තියෙන රසායනික ගුණය පොල් කට්ටේ තියෙන. මේක චෙක් කරාම මේකේ රිසල්ට් එක මූදේ රිසල්ට් එක. එතකොට මේ අණු දෙක භ්‍රමණය වෙනවා. ඒ අණු දෙකේ වලලු දෙක ස්පර්ශ වෙනකොට මෙයාට භෞතික ශක්තිය තියෙනවනේ. විශ්ව ශක්තිය විසින් නිර්මාණය වෙච්ච නිසා ඒ හැම එකේම මූල ධාතුව කොස්මික් එනර්ජි පාටිකල් නිසා ඒ හැම අණුවටම දැනීමක් තියෙනවා. හැබැයි සිත නැහැ. දැනගන්න පුළුවන් කමක් නැහැ. දැනීමක් තියෙනවා. ගහකට තඩි බෑවාම පොල්ලකින් ගහට දැනෙනවා. හැබැයි කවුද ගැව්වේ කියලා දැනගන්න පුළුවන් කමක් නැහැ. සිත නැහැ. වතුරකට අතින් අයියෙන් ගැව්වාම වතුරට දැනෙන ආපෝ ධාතුවේ ඒ කොස්මික් එනර්ජි එක තියෙනවා. විශ්ව ශක්තිය තියෙනවා. ආපෝ ප්‍රාණ කියලා කියනවා සංස්කෘත වලින්. ආපෝ ප්‍රාණ, පඨවි ප්‍රාණ, වායෝ ප්‍රාණ කියලා කියනවා. ඒ නිසා ප්‍රාණායාම කියලා කිව්වා. ඒ ප්‍රාණය ව්‍යායාමයක් විදියට ආස්වාස ප්‍රාස්වාස කරන නිසා. හැබැයි වතුර කවදාක්වත් කියන්නේ අසුවලා මට ගැව්වයි කියලා. ඇයි? සිතක් නැහැ. එහෙම සිතක් තිබුණොත් වටපිට බලලා වැවට කැසිකිලි කරපු මිනිස්සයා කවදාරි නහන්න આવොත් අල්ලලා ඇදලා ගන්නවා. මගේ අගට කැසිකිලි කරා කියලා පලි ගන්නවා. හොඳ මිනිසුන්ට යහපත කරනවා. එක්කන් ගිහිල්ලා වෙරළට දානවා. නරක මිනිසුන් ඇදගෙන ගිහිල්ලා ඝාතනය කළා දානවා. පීඩාවටපත් කරනවා. තරවටු කරනවා. ඒ ඔක්කොම වතුර කරායි අපට සිතක් තිබුණොත්. සිතක් නැහැ. සිතක් නැහැ. මේ හැම භෞතික වස්තුවකටම යකඩවලට සිතක් තියනවද? නැහැ. සිතක් තිබුණොත් ඒ යකඩේ භාවිතා කරලා කාට හරි අපි කෙටුවොත් යකඩ බලනවා මාර වැඩේ මාව භාවිතා කරලා කර්මයක් කළා දැන් මටත් ඒ කර්ම ගෙවන්න වෙනවනේ. ඇරුණාල අනිත් පැත්තේ මේ මනුස්සයට කෙටුවලු යකඩේ. ඇයි? යකඩේ සිතක් තියෙනවා. එයා බයයි අපායට යන්න. සිතක් නැහැ. දැනෙනවා. හැබැයි දැනගන්න පුළුවන් කමක් නැහැ. එතකොට මේ අණු දෙක භ්‍රමණය වෙනවා. වලලු දෙක ස්පර්ශය වෙනවා. ලං වෙන්න බෑ. පීඩනය වැඩි නිසා පිටිපස්සට තල්ලු වෙනවා. භ්‍රමණ වේගය නිසා ඇදිලා යනවා ඉස්සරහට. ආයි තල්ලු වෙනවා. ඇයි මේ ලං වෙනවා හැත් වෙනවා ලං වෙනවා හැත් වෙනවා හැම අණුවක්ම ඇදිලා තින්නේ විශ්ව ශක්තියෙන්. නම් විශ්ව ශක්තිය ක්‍රියාත්මක වෙන්නේ චුම්බකයක් විදියට. හැම ඉලෙක්ට්‍රෝන, පොට්‍රෝන, නියුට්‍රෝන එකටම ඇද ගැනීමේ හැකියාවයි තල්ලු කිරීමේ හැකියාවයි තියෙනවා. ඒ නිසා තමයි අණුවක ඉලෙක්ට්‍රෝන 1 2 3 4 5 6ක් පොට්‍රෝන එකෙත් 1 2 3 4 5 6ක් මම කියන්නේ මේ හයිඩ්‍රජන්, ලිතියම්, බෙරිලියම්, බෝරෝන් මේවා ගැන. මේකේ එකක් තියනවල අරකේ දෙකක් තියනවල මේකේ තුන. ඇයි මේ 3 දෙනා 4 දෙනා එකට එකතු වෙලා ඉන්නේ? ඇද ගැනීම හැකියාව තියෙනවා. 76ක් ක්‍රියා කරනවා කාබන් කියලා අපි කියනවා. 78 දෙනෙක් ඔක්සිජන් කියලා කියනවා. 70 දෙනෙක් හයිඩ්‍රජන් කියලා අපි කියනවා. තල්ලු කරා දෙන්නේ අඩු වුණා. කාබන් හයිඩ්‍රජන් බවට පත් වෙනවා. 4 දෙනෙක් එළියට ගිහිල්ලා. එහෙනම් ඇද ගැනීමේ හැකියාව නිසා හැදගත්ත අණු තමයි මේ එකතු වෙලා තියෙන්නේ. තල්ලු කෙරුවොත් නිකුත් වෙච්ච අණු වලට සාපේක්ෂව ඉන්න කට්ටියට අණුව රසායන ගුණය වෙනස් වෙලා ඒගොල්ලෝ වෙනම එලමන්ට් එකක් බවට පත් වෙනවා. මේක විශ්ව සමීකරණ, විශ්ව ධර්මතා. ඒ අණු දෙක ලං වෙන්නත් පුළුවන්, ඈත් වෙන්නත් පුළුවන්. ලං වෙවි ඈත් වෙවි ඒ දෙන්න භ්‍රමණය වෙනකොට ඒගොල්ලන්ගේ වලලු දෙක ස්පර්ශ වෙනවා. ඒ ස්පර්ශ වෙනකොට එයා පැත්තේ කෙනෙක් ඉන්නවා වාගේ එයාට දැනෙනවා. හැබැයි කවුද කියලා දැනගන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා යන්න බෑ, බාධකයක් තියෙනවා. හොඳට බලන්න ගස්සේම හිටෙව්වාම ගසුත් ඒක කියනවා අපිට. උඩ මොනවද වෙන්නේ? පොළොවේත් ඒක තමයි වෙන්නේ. ගහක් හිටෙව්වාම ඒ ගහ පැලවෙනවා. මෙහෙම හැඹරිලා යනවා. ඇයි කිව්වම මෙතන ගහක් තියනවලු. ඒ ගහ නිසා එවනයිලු. ඉරේලිය හරියට වැටෙන්නේ නැල්ලු. එඳ ඉරේලිය හොයාගෙන යනවලු. කතාව ඒක නෙමෙයි. ඒ ගහේ සෛල ටික භ්‍රමණය වෙනවා. ඒ භ්‍රමණය වෙන නිසා ඒකට ඕරාවක් තියෙනවා. මෙයාගේ ඕරාව ටච් වෙනවා අරකට. එතකොට එයා දැනගන්නවා මෙතන මේ
බාධකයක් තියෙනවා. ඒ බාධකයට ඉමීසරේ ඈත් වෙලා වෙන් වෙලා එයා වෙනම හැදෙනවා. නැමිලා තමයි හැදෙන්නේ. ඒ පැත්තට හැදෙනවා. එතකොට මේ ගස්වලට පවා බාධකයක් තියෙන බව දැනගන්න පුළුවන්. දැනෙනවා. හැබැයි මොනවද බාධකය? කවුද බාධකය? කවුද එක කළේ කියන එක එයා දන්නේ නැහැ. සිතක් නැහැ. මෙන්න මේ දැනීම හේතු කොටගෙන දෙපැත්තෙම දැනීම් දෙකක් තියෙනවා. ස්පර්ශයක් තියෙනවා, ඇලීමක් ගැටීමක් තියෙනවා, විසිරෙනවා තරංගයක්. ඒකත් චුම්බක තරංගයක්. අර තොරතුරු අර අණුවේ තිබිච්ච තොරතුරු ටිකක් පරිණාමයෙන් ඉහළට ඇවිල්ලා දැනගැනීමේ හැකියාව ලැබිලා යාට. මෙන්න මේ විදිහට තමයි විඥානයක් අටගන්නේ. විඥාන ගොඩාක් ඒකරාශි වෙනකොට ඒ විඥාන තමයි පරිණාමයෙන් සිතක් බවට පත් වෙන්නේ. පාම් පිටි කොමද කිඹුලා බනිස් ජෑම් බනිස් මාළුපන් ලැබරියා මේ විදිහට පත් වෙන්නේ. මේ ඉදියාප්ප කියලා අපි කියන්නේ පාන් ගෙඩිය කියලා කියන්නේ ඥාන කතා කියන්නේ පාම් පිටිම තමයි. මේ විදිහටම එකම පිටිවලට රස්නයට සාපේක්ෂව, පීඩනයට සාපේක්ෂව, කාලයට සාපේක්ෂව, භ්‍රමණයට සාපේක්ෂව, න්‍යාස්ත්‍රීය ධාරිතාවට සාපේක්ෂව වෙනස් වීමේ හැකියාව තියනවා වගේ අණුවලටත් ඒක තියෙනවා. විඥාන ගොඩාක් ඒකරාශි වෙලා ඒකම පරිණාම වෙනවා සිතක් විදියට. විඥාණයෙන් ගොඩනැගිච්ච නිසා විඥානයයි එයයි අතර අන්‍යෝන්‍ය සම්බන්ධතාවය වැඩි. ට්වින්ස් වගේ. එකම DNA තියෙන නිමුල් දරුවෝ එකම DNA එක තියෙන. මෙයාට ගැව්වොත් මෙයාටත් ඇඬෙනවා. මෙයාටත් ඇඬෙනවා. එයා වැටුනොත් මෙයා කෑ ගන්නවා. ඇයි ඒ? එකම DNA. පොඩි වෙනස්කම් තියෙනවා. බොහෝ දුරට සමානයි. ඒ නිසා තමයි පරිණාමයෙන් සත්වයක් නිර්මාණය වෙලා ඇස කන දිව නාසය සම කියලා ආයතන පාක් ඇදුනාම ඒකෙන් එන තොරතුරු විශ්ව තොරතුරු අඳුන ගන්න දැනගන්න විඥාණය එතන ස්ථාපනය වුණාම සිතට පාසෙන් විඥාණයත් එක්ක ගනුදෙනු කරන්න පුළුවන්. එයාගේ පරිණාමයක් සිත නිසා එන තොරතුරු ටක් ගාලා දුන්නාම මොකද්ද? රූපයක් නෙමෙයි මිනිස්සෙක්. ඒ 80 ඇවිල්ලා ඉන්නේ. ජයකොඩි පුතා ඇවිල්ලා ඉන්නේ. එහෙමද? ඇයි? එයා කලින් ආපු රූප ටික ඔක්කොම අරගෙන වෙනම ගබඩාවක් නඩත්තු කරනවා. ෆයිල් ටිකක් තියෙනවා එයා ළඟ. තොරතුරු ටිකක් තියෙනවා. හරිම මීරි ශබ්ද. මොන විකාරද? මීරි ශබ්ද නෙමෙයි. ඔබ වහන්සේට බයිනවා. එහෙම තමයි තියෙන්නේ තොරතුරු වල. මේම කිව්වනම් බයිනවා. එහෙමද? එතකොට මේ මනුස්සයා මට බයිනවද? ඔව් බයිනවා. එහෙනම් බයින්න ආපහු. එහෙම බයින හැම අවස්ථාවෙම නැවත බනපු එකක් තමයි තොරතුරු වල තියෙන්නේ. ඇරුණා හොඳටම බැන්නා. තොරතුරු වල තින්නේ එහෙම. එතකොට මේ සෝත විඥානයක් විදියට ගනුදෙනු කළාට ඒක ඇතුලේ සෝත ප්‍රසාදය කියලා තැම්පතුවක් තියෙනවා. ශබ්දය කරන කොටගෙන ශබ්දයක් වැදිනකොට කම්පණය වෙනවනේ. ඒ කම්පණය වෙන හැම තැනම එතන පොඩ්ඩක් රැඳෙනවා. එහෙම රැඳිලා එකතු වෙච්ච ගබඩාව. පරිප්පු වලට වෙනම සුවඳක් තියෙනවා, බෝංචි වලට වෙනම සුවඳක් තියෙනවා, අල වලට වෙනම සුවඳක් තියෙනවා, කොළමැල්ලුමට වෙනම සුවඳක් තියෙනවා, බත් වලට වෙනම සුවඳක් තියෙනවා. ඔක්කොම අනල වළඳන අතේ සේරම සුවඳ තියෙනවා. සබන් දාලා හොදන්න නැතුව කෑම කාලා දානේ වළඳලා හොඳට අත් හොදලා හිඹලා බලන්න. ඒ හැම සුවඳක්ම අපිට ස්පර්ශ කරන්න පුළුවන්. හොඳට සිත නිවලා 100න් ස්පර්ශ කරලා බලන්න හැම එකක්ම දැනෙනවා. ඒ වගේ තමයිලු හැම තරංගයක්ම වැදිලා ඒකේ තැම්පතුවක් නිර්මාණය වෙලා හැම ආයතනයකම ඇස් දෙක වාලා මොකද මේ අල කැල්ලක්. ඒ වගේම කැල්ලද මොකද මේ ඇඹුල් කෙසෙල් ගෙඩියක්. කොහොමද දන්නේ? රස නිසා ඇතුලේ තැම්පතුවක් තියෙන ජීවවල. ඒ තැම්පතුව ප්‍රාණයත් එක්ක සම්බන්ධ වෙලා තියෙනවා. විඥානයත් ප්‍රාණය උපයෝගී කරගෙන තමයි දැනගන්නේ. එළියෙන් එන්නේ විශ්ව ශක්තිය. චක්කු විඥාන
සෝත විඥාන, ජීවා විඥාන විදියට වැඩ කරන්නේ විශ්ව ශක්තිය. තැම්පතුව භ්‍රමණය වෙන්නේ, ක්‍රියාත්මක වෙන්නේ විශ්ව ශක්තිය උපයෝගී කරගෙන. එතනත් විශ්ව ශක්තිය තියෙනවා. විඥාණය නිර්මාණය වෙලා තියෙන මූල ධාතුවත් විශ්ව ශක්තිය. ඒ නිසා තමයි පිරිනිවන් පානකොට නැවත විශ්වයට විසිරීලා දිය වෙලා විශ්වයේ බවට පත් වෙනවා. නැවත උත්පත්තියක් ලබන්න බැරි විදියට විශ්වයෙන් ඈත් වෙලා වෙනම තියෙන්නේ විශ්වයේ බවට පත් වෙනවා. ඇලීමෙන් ගැටීමෙන් තොර වෙච්ච. එතකොට විඥානයත් විශ්ව ශක්තියේ නිර්මාණයක්. ඒකේ තැම්පතුවත් ප්‍රසාදයක් විශ්ව ශක්තියේ නිර්මාණයක්. මේ කයේ සම්පූර්ණ සෛලවල ආරක්ෂාව පැවැත්ම ක්‍රියාකාරීත්වය විශ්ව ශක්තියේ ආයෝජනයක්. ඒ ශක්තියේ ක්‍රියාවලියක්. සිතත් විශ්වයෙන්ම ඇදිච්ච විශ්ව ශක්තියේම පරිණාමයක්. දැන් මේ හැම දෙයකම පොදු දෙයක් තියෙනවානේ විශ්ව ශක්තිය කියලා. ඒකෙන් තමයි මේ ඔක්කොම කනෙක්ට් වෙලා තියෙන්නේ. වැදුනාම වැදෙන්නේ කයට, එතන තියෙන ප්‍රාණයට දැනෙනවා. දැනෙන්නේ කොහමද? පොට්ටබ්බ විඥාණයෙන් තමයි තොරතුරු දැනගන්නේ. දැනගත්ත ගමන්ම පොට්ටබ්බේ තුළ තැම්පතුවක් තියෙනවා. ඒ තැම්පතුව ප්‍රාණෙත් එක්ක සම්බන්ධ වෙලා තියෙනවා. ප්‍රාණයට කනෙක්ට් වෙලා ප්‍රාණය හරහා සිත දැනගන්නවා. සිත ඊට පස්සේ කල්පනා කරන ගැව්වද, අත ගෑවද, වැරදිලා වැදුනද, මේ අදිසිය යන ගමන් අප්පුණ එකක්ද, මෙයාට සමාව දෙනවද, බයිනවද, මේ ඔක්කොම එයා කල්පනා කරයි. දැනගැනීමේ හැකියාව, තේරුම් ගැනීමේ හැකියාව සිතට තියෙනවා. විඥාණයට තියෙන වැදුනාම ටග්ගල ගන්නවා වැදුනා කියලා. එයා සෙනිකව තියෙන්නේ ගන්න. හැබැයි සෙනිකව ගහන්නේ නැහැ. පොඩි ගින්දරක් පිටිපස්සෙන් එලා අඳුන් කූරුවක් එකක් තිබ්බාම පිච්චෙනකොට ඇදලා ගන්නවා මිසක් පිච්චිච්ච එකට ගහන්නේ නැහැ. ඒ මේක රෙකෝඩ් එකක් නැහැ. ඒක කරන්න ඕනේ සිතෙන්. පිච්චුණා. ඒ දන්න මේ මනුස්සයා මාව පිච්චුවේ කියලා ඊට පස්සේ ගන්නවා. ඒක සිතින් ගන්න තීරණයක්. විඥාණයෙන් ගන්න බෑ. මෙන්න මේ ක්‍රියාකාරී ස්වභාවය, විඥානයේ ක්‍රියාකාරී ස්වභාවය, සිතේ ක්‍රියාකාරී ස්වභාවය, විශ්ව ශක්තියේ ක්‍රියාකාරී ස්වභාවය, ප්‍රාණ ශක්තියේ ක්‍රියාකාරී ස්වභාවය. මේ ධර්මතාවයට තමයි අපි කය කියලා, මම කියලා, මගේ කියලා, ආත්මය කියලා දෘෂ්ටියක් දීලා තින්නේ. මේක විද්‍යාවක්, භෞතික විද්‍යාවක්, ජීව විද්‍යාවක්, රසායනික විද්‍යාවක්. රසායනය කියලා කිව්වේ රසායනික දියර වලින් ගොඩාක් දේවල් මේක ඇතුලේ සිද්ධ වෙනවා. භෞතිකව ගොඩාක් දේවල් සිද්ධ වෙනවා. ජීව විද්‍යාත්මකව ගොඩාක් දේවල් සිද්ධ වෙනවා. ඒවා මොකවත් තේරුම් ගන්න නැතුව මේ පේන කය මම, මගේ ආත්මය කියලා හිතාගෙන ඒක නඩත්තු කරන්න මම තීරණය කළා. ඔතන තමයි වැරදුනේ. මම හිතනවා ප්‍රශ්නෙට උත්තරේ ලැබුණා කියලා. ඔබ වහන්සේට කොහොමද හිතෙන්නේ? ඒ සංකීර්ණ නිසා තමයි ගොඩාක් දේවල් නොගියේ ඉන්නේ. ඒ සංකීර්ණ தත්ත්වය තේරුම් ගන්න, ඒ අවබෝධය පාළ වෙනකම් බලන් ඉන්නවා. තේරුම් ගන්න පුළුවන්. හොඳයි. සියලු දෙනාටම තෙරුවන් සරණයි. බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. සක්කාය දිට්ඨි නිරෝධය මත සිත පීඨා සිය පවත්තමු. සක්කාය දිට්ඨිය කියන වචනය අපට පැටලිලි සාගත වෙන්න පුළුවන්. අර්ථය නිවැරදිව නොතේරෙනවා වෙන්න පුළුවන්. සරලයි. ඇයෙන්නේ මට නෙමෙයි, පේන්නේ මට නෙමෙයි, දැනෙන්නේ මට නෙමෙයි, පිණ්ඩපාතේ ලැබෙන්නේ මට නෙමෙයි. මෙන්න මේ මානසිකත්වයේ පුරුදු කරාම ආත්ම දෘෂ්ටියට තමයි සක්කාය දිට්ඨිය කියන්නේ. ඒක ගැලවිලා යනවා. ආත්ම දෘෂ්ටිය තමයි සියලු දුකට හේතු. සියලු සංඥා සංස්කාර වලට දුක තවරලා තින්නේ. පාන් වලට ජෑම් බටර් ගන්නවා වගේ දුක ගහවලා තවරලා. ආත්ම දෘෂ්ටිය තමයි ඒක තවරලා තියෙන්නේ. ඒ ආත්ම දෘෂ්ටිය අයින් කරන්න පුළුවන් නම් දුක තැවරිච්ච නැති ගනුදෙනුවක් සිද්ධ වෙනවා. ඒ කියන්නේ නිරෝධයටපත් වෙනවා. රාහත් වෙන්න තියෙන එකම බාධකයේ තමයි සක්කාය දිට්ඨිය, ආත්ම දෘෂ්ටිය.
ඒක නිරෝධයට පත් කරන පුහුණුව තමයි අද දවසේ චින්තනය. පේන්නේ මට නෙමෙයි, ඇයෙන්නේ මට නෙමෙයි, දැනෙන්නේ මට නෙමෙයි, ඇඟෙන්නේ මට නෙමෙයි, දාහනේ ලැබෙන්නේ මට නෙමෙයි. එනම් දාහනේ කැමැති ව්‍යංජන අකමැති ව්‍යංජන තියෙන්න බෑ. ගෙයින් ගෙට යනකොට මේ ගෙදර මනුස්සයර කැමැති නෑ, මේ මිනිස්සු සංවර නෑ, මේ මිනිස්සු හරිම සිල්වත්, එහෙම පක්ෂ ભેද තියෙන්න බෑ, පංගු peeru තියෙන්න බෑ. ගෙයින් ගෙට වඩිනවා, අම්බෙන හැමදේම සන්තෝෂයෙන් ලබනවා, මොනවා වුණත් කලබල වෙන්නේ නෑ, කම්පා වෙන්නේ නෑ, කෙලෙස් අවදි වෙන්න බෑ. ගිය විදියටත් වඩා ප්‍රබාස්වරව නැවත සෙනසුන්ගත වෙන්න ඕනේ. මේක පුරුදු කරමු. පෙරවන් සරණයි. පිටත් වෙමු.